අපට පවතින්නේ සත්‍ය පිළිබඳව විශ්වාසයක් විතරයි. මම කියන්නේ විශ්වාසය ප්‍රත්‍යක්ෂය කරන්න යන්න එපා කියලා. විශ්වාසය ප්‍රත්‍යක්ෂය කරන්න යන්න එපා. විශ්වාසය ප්‍රත්‍යක්ෂය කරන්න ගියම තමයි වරදේ. විශ්වාසය විශ්වාසයේ විදිහට තියෙනවා. ඒ ප්‍රත්‍යක්ෂ සුබදාමයි ඔබට ලබා දෙන්නේ. ප්‍රත්‍යක්ෂ ගන්න එකක් නෙමෙයි දෙන එකක්. විශ්වාසයේ තිබ්බම ති ප්‍රත්‍යක්ෂයක් ඕනේ නැහැ. ප්‍රශ්නේ අපට මිනිස්සු විශ්වාසයෙන් තෘප්තිමත් නැහැ. විශ්වාසයෙන් තෘප්තිමත් වෙනවා. මම සත්‍ය ඇහුවා. මට ඒක විශ්වාසයි මට ඇති කියන්න ඕන. මම සත්‍ය ඇහුවා මට විශ්වාසයි. ඒක විශ්වාස නම් මට ප්‍රත්‍යක්ෂය ඕන. එහෙම කිව්වට හම්බ වෙන්නේ නැහැ. ප්‍රත්‍යක්ෂය ඉල්ලන්නේ විශ්වාසය නැති නිසා. විශ්වාසය තියෙන කෙනාට විශ්වාසය ඇතිනේ. අපි යම්කිසිම ඇති කියනවා අපිට ලැබෙච්ච දේ. අපිට නැති දේවල් ඇති කියන්න යන එක තේරුමක් නැහැ. ඒ නිසා අපි දැන් අපිට විශ්වාස නම් අපි ආපු දේ ඒක අපට ප්‍රමාණවත්. ඒක ප්‍රත්‍යක්ෂයට ගේන්න යන්න එපා. විශ්වාසය ප්‍රත්‍යක්ෂය කරන්න ගියාම ඔළුව ඔල් මාදේ. මම කියන්නේ අපි මිය යන්න කලින් අපේ විශ්වාසය ප්‍රත්‍යක්ෂය කරවන්න. මේ ලෝකේ යන රිද්ම් එකක් තියෙනවා. ඒක කාටවත් වෙනස් කරන්න බෑ. ඒක එහෙමමයි යන්නේ. ඒක සිදුවෙන විදියක් තියෙනවා. ඒක එහෙමමයි සිද්ධ වෙන්නේ. ඒකට අපි කලබල වෙලා දඟලන්න යන්න ඕනේ නෑ. මේ භෞතික දේවල් සිද්ධ වෙන විදියක් තියෙනවා. දැන් අද ඔන්න රෑ වෙලා දැන් හෙට ඉර පායන සිද්ධ වෙන විදියක් තියෙනවා. එසේ මට හදිස්සි වුණා කියලා ලොකු ටෝච් පහක් ගැහුවා කියලා ඒක ඉරක් කියලා කවුරුත් පිළිගන්නේ නැහැ. මගේ පිස්සුව හොඳ නේද? මට හදිස්සි වුණා කියලා ඉක්මනට දැන් මේ අන්ධකාරය නැති කරන්නත් බෑ. මේක මම ප්‍රතික්ෂේප කරන්නේ නැහැ. ඒ නිසා මේ මට ඕන දේවල් කරන්න මම දඟලන්නේ නැහැ. මට විශ්වාසයි ඉරපායන බව. හැබැයි මට විශ්වාසයි ඉරපායන්න තව පැය 10ක්වත් යන බව. ඒ නිසා මම පැය 6න් පායවන්න ඕන. පහෙන් ඕන දෙහෙම මම කරන්නේ නැහැ. මං අර වෙලාව කලබල නැතුව ජීවත් වෙනවා. මිනිසු කරන්නේ සත්‍ය අහන ඔයගොල්ලෝ. ඒගොල්ලෝ දන්නවා සත්‍ය බවත් ඒක. ඔයගොල්ලෝ ඔක්කොම දන්නවා හෙට ඉර පායන බව. හැබැයි ඔයගලට හරි හදිස්සි ඒක කරගන්න. ඊන ඔයගොල්ලන්ට හරි හදිස්සි මේක ඉවර කරන්න. එහෙම ඉවර කරන්න බෑ. එහෙම ඉවර කරන්න පුළුවන් බොරුවට. ඒ ඉවර කරපු ඔක්කොම ඉවර නොකරපු කෑල්ලක් තියෙනවා. එතන ප්‍රශ්නේ කියන්නේ ඉවර කරපු ඔක්කොම ඉවර නොකරපු කෑල්ලක් තියෙනවා. පිරිසිදු වෙච්ච ඔක්කොම අපිරිසිදු. ගොලා පිරිසිදු නෑ. ඇත්තනම් පිරිසිදු වෙලා නෑ. අහපු විදිහකට පිරිසිදුල මෙතන කරන් තියෙන මෙච්චර. ඇහුවා, ශ්‍රවණය කළා, විශ්වාස වුණා. එච්චර. ප්‍රත්‍යක්ෂේ නොසයා විශ්වාසය තුල කල්මැරීම. කල්මරන්න කැමති නෑ. ඇත්තම කිසිම වැඩක් ඉවර කරන්න එපා. කිසිම වැඩක් ඉවර කරන්න එපා. ඒ ඉවර කරන්නේ විශ්වාසය නැති අය. විශ්වාසයිනේ. වචන විශ්වාස නම් එයා කරන්නේ කලබල නැතුව කරන්න යන එච්චරයි. කලබලයක් නැහැ. මේව එකක්වත් ඉවර කරන්න දඟලන්න ඕනේ නැහැ. මේවා ඉවර වුණොත් අපිට කරන්න දෙයක් නැති වෙනවා. මේවා නිකන් අපි කොහොමත් කරගෙන යනවා. කොහොමත් ගවේෂණය කරනවා. සත්‍ය ස්වභාවය තමයි විශ්වාසයේ පමණයි. පිරිසුදු වෙන්න දඟලන්නේ කවුරුවත්. පිරිසුදු වෙන්න දඟලන කවුරුවත් පිරිසුදු වෙන්නේ නැහැ. කුණු ගොඩේම ජීවත් වෙනවා. විශ්වාසය ඔබ පිරිසුදු කරනවා. විශ්වාසය ඔබ ශුද්ධ කරනවා. ඒක තමයි කියන්නේ විශ්වාසය තමයි ප්‍රත්‍යක්ෂයට මාර්ගය.